ඒ නිසා මං අනේක වාරයක් මේ ලෝකෙම ඉන්න තරුණයන්ට කියනවා, මේ දහම පිටිපස්සේ පෙළ ගැහෙන්න. ධර්මය හොඳින් වැළඳ ගන්න. කවදාවත් ජීවිතේ වරදින්නේ නැහැ. මින් මත්තට පසුතැවීම් නැති වෙයි. මින් මත්තට කනගාටුවක් වෙන්න වෙන්නේ නැහැ. මොකද පින්වතුනි අපේ බුදුහාමුදුරුවෝ ගැන හිතන්නකෝ. දැන් බලන්න. දැන් මෙහෙ පන්සලේ පූජාව තියෙනව නේද හැමදාම? මේ ලෝකේ එකම වෙලාවට මම මේ කියන එක හොඳින් තේරුම් ගන්න ඕන. එකම වෙලාවට වේල් දෙක තුනක් ආහාර පාන වලින් පුද පූජා ලබන උත්තමයෙක් ඉන්නවා නම් ඒ කවුද? අපේ බුදුහාමුදුරුවෝ නෙමෙයිද? පිරිනිවන් පාලා දැන් අවුරුදු 2600ක් කිට්ටු වෙන්නත් වෙනවා. ඒ ලැබීමේ අඩුවක් තියනවද? ලෝකෙ පන්සල් කී පොලක මේක කරනවද? එක මනුස්සයෙක් වෙනුවෙන්. ඒ තියෙන පූජා විදිහ එක පාත්‍රයයිද තියෙන්නේ? එච්චර ගෞරවයකින් ලැබීම් තියෙන්නේ කාටද? මං අනිත් ආගම් වලට ගරහනව එහෙම නෙමෙයි. පිදුම් ලබනවා නම් කවුද? අපේ බුදුහාමුදුරුවෝ. අපි කවුද එතකොට? උන්වහන්සේගේ ශ්‍රාවකයෝ. දළදා මාලිගාවේ රුවන්වැලි සෑය සෝමාවතී රත්තරන් පාත්‍රවල රත්තරන් නෙළුම් මල් උඩ මෙහෙම ලැබීමක් තියෙන එකම ශාස්තෘවරයා කවුද? අපේ භාග්‍යවතුන් වහන්සේ. මේක තරුණ මහත්තුරු තේරුම් ගන්න ඕනේ. අපි එහෙම ශාස්තෘවරයන් වහන්සේ නමකගේ ගෝලයෝ. අපි ශ්‍රාවකයෝ. මං දැන් දවස් පෙරේද සිංගප්පූරුවේ දේශනාවකට ගිහිල්ලා වැඩියා. ඒ චීන පන්සලකට වැඩියා. මෙව්වා කියනකොට අපේ අම්මලා තාත්තලා ලැජ්ජ වෙන්න ඕනේ. කොහොමද බුද්ධ පූජාව තියන්නේ? කොහොමද ගරු කරන්නේ? දැන් ඔය අපේ දළදා මාලිගාවේ කොහොමද? මරා ගන්න නැද්ද අර පොලිමේ? අපේ අම්මලාට තාත්තලාට දානෙ ටික අරන් ගිහිල්ලා තියන්න ඕන දැන්. අපි හිතමුකෝ පාර දිහා බුදු පිළිමේ තියෙනවා මේ හරිය ටිකක් ඈත පොලිම. සම්මත් ජාතියකට මේ හරිය මේසයක් තිබ්බොත් ඕක තියලා පූජා කරනවද? බුදුහාමුදුරුවන්ගේ අත උඩින්ම තියන්න ඕන. අර මිනිස්සු රන් ආලේපිත ටයිල් අඩිය තියන්න ඇයි? බුදුහාමුදුරුවන්ට අගෞරවයක් වෙයි කියලා. රත්තරන් නෙළුම් මල් උඩ කවුරු හරි කියනවා නම් මේක බොරුවක්, පුද පූජා තියෙන එක මිථ්‍යාවක්, ඕක බොරු වැඩක් කියලා. අවුරුදු 2500කටත් වැඩියෙන් ඔය බොරුව නඩත්තු කරන්න පුළුවන්. ඒක භාග්‍යවතුන් වහන්සේගේ ලැබීම පින්නතුනේ. ඒක උන්වහන්සේගේ පාරමිතා පුරපු එකේ ආනුභාවය. දැන් මේ අම්මලා තාත්තලා කොච්චර ගෙවල් වල බුද්ධ පූජාව තියෙනවද? තියන්නේ නැද්ද? කොච්චර පහන තියෙනවද? එක පුද්ගලයෙක් වෙනුවෙන් එක වෙලාවෙම පහන් ලක්ෂ ගාණක් පත්තු වෙනවනේ පින්නතුනේ. කවුද ඒ? අපේ බුදුහාමුදුරුවෝ. බුද්ධ වත හොඳට කරන්න ඕන.. ඒ වගේ භාග්‍යවත් මගේ ලොව්තුරා තථාගත බුදුරජාණන් වහන්සේ එහෙම ලැබුණේ කොහොමද? දැන් ඔය අසංඛේය වූ කල්ප ලක්ෂ 4ක්ම උන්වහන්සේ මොකද කෙරුවේ? දීපු එක නෙමේද කෙරුවේ? එච්චර හම්බෙන්න කොච්චර පෙරුම් පුරන්නද? සංසාරේ කොච්චර දීලා ඇද්ද? ඒවා ඔය අපි දෙනවා වගේ එහෙම නෙමෙයි. අපි ඕන තරම් දෙනවා. හැබැයි අර දුන්නට අතාරින්නේ නෑ. දෙන්න දීලා මොකද කරන්න ඕන? දැන් අපි හිතමුකෝ මේ පැතිවල නම් එහෙම නැතුව ඇති, මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. කවුරු හරි ඔය පන්සලේ උළුවස්සක් ගාවට ගෙනල්ලා දානවා අර ටිකක් මිල තියෙන පාපිස්සක් ගෙනල්ලා දානවා. අපි ගෙනල්ලා දැම්ම කියමු. සතියකින් විතර ඇවිල්ලා බලනකොට ඕක තිබ්බේ නැත්තම් මොකද හිතෙන්නේ? ආන් අරක නෑ කියලා කියනවා. දෙන්න දීලා මොකද කරන්න ඕන? ඒක දීලා අතෑරලා දාන්න. හාමුදුරුවන්ගෙන් එහෙම අහන්න එපා දීලා කියපු එක අරක තියෙනවද කියලා. හාමුදුරුවෝලා ඉන්නේ බඩු පරිස්සම් කරන්නද පන්සල් වල? පින්නතුනි දෙන එක ලේසි. මොකද කරන්න බැරි? අතාරින්න බෑනේ. දැන් අද ඔය කලර් ලයිට් එකක් ගාවින් ඉල්ල ගන්න මිනිස්සුන්ට රුපියල් 50ක් දුන්නා කියමු. සුමානකින් විතර දකිනවා මනුස්සයා බාර් එකක් ගාව ඉන්නවා. අරක දීලා දැන් සතියක් විතර. මොකද්ද කියන්නේ? අපරාධය අරකට සල්ලි දුන්නේ කියනවා. කියන්නේ නැද්ද? ඒවා දෙන්න දීලා අතාරින්න. ජීවිතේ අප්‍රමාණ විදිහට අපි දෙනවා. ප්‍රශ්නේ මොකද්ද? දැන් හාමුදුරුවන්ට මේ දානේ ගේනව නේද? දැන් හෙට උදේ දානේ තියෙනවා නම් අද රෑ නින්ද යනවද නෑ? දෙතුන් ගමනක්වත් ඇහැරෙනව නෑ. හාමුදුරුවන්ට බලලා ඕනේවා තම අරගෙන යන්නේ. බැරි වෙලාවත් ගේනකොට පන්සලේ හිටියේ නැත්තම් මොකද වෙන්නේ? මූණ දෙක වෙනවා. දෙන්න දීලා මොකද කරන්න ඕන? ඒවා දෙන්න අතාරින්න. ජීවිත භුක්තිය තියාගෙන දන් දෙන්න එපා. ජීවිත භුක්තිය තියාගෙන පින්කම් කරන්න එපා. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මොකද්ද හේතුව? ඔය සැරියුත් මහරහතන් වහන්සේගේ බොහෝම මිත්‍රයෙක් හිටියා. කවුද? ධනංජානි කියලා. මේ කාරණෙත් කියලා ඉන්න. මින් මතුවට කවදාවත් බොරුවට නම් බණ අහන්න එපා. මොකේද? වංචාවට බණ අහන්න එපා. ඇයි බොරුවට බණ අහන්න එපා කියන්නේ? වංචාවට බණ අහන්න එපා කියන්නේ. ඔය ඇත්ත මේ අහගෙන ඉඳලා අපූරුවට මරු බණ ටික කියලා යනවා. අහන බණ පදයක් ගානේ මොකක්ද මතක් වෙන්න ඕන? මේක සසරට එක්කහු වෙන්න ඕන පින්නතුනේ. මේක සසරට අනුමෝදන් වෙන්න ඕන. කරන කියන හැම දෙයක් සසර විමුක්තියට තියෙන්න ඕන. දැන් මේ බණ අහලා මොකද එහෙනම් අද කරන්න ඕන? මේ කියන ඒ වගේ මොකක් හරි ජීවිතේ අඩුපාඩුවක් තියෙනවා නම් හෙට ඉඳන් නොකර ඉන්න. හෙට ඉඳන් හොඳට ඉන්න. සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. ඔය නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න. කරන හැම පින්කමක්ම එක්කහු වෙන්න ඕන කොහාටද? වතුර බින්දුව බින්දුව පිරිලා වැටිලා නේද කලේ උතුරන්නේ. ඒ වාගේ මේක කවදා හරි ඉවරයක් වෙන්න ඕන පින්නතුනේ. කලේ පිරෙන්න ඕන. කවුද අර දිවැස්සත්වුන් අතරින් අග්‍රස්ථායක වුණේ? අනුරුද්ධ මහරහතන් වහන්සේ. අනුරුද්ධ හාමුදුරුවෝ කල්ප ලක්ෂයකට කලින් ලොවුතුරා බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ උන්වහන්සේ අගතනතුරක් පිරිනමනවා දැකලා මේ මම මේක කියන්න හේතුව තමයි හැම මොහොතෙම ප්‍රාර්ථනා කරන්න. ඒකට හේතුව කියලා ඉන්නවා. අද මං එනකොට නාරම්වලට ටිකක් මෙහායෙන් අර අඩි 40 කන්ටේනර් එකක් ඉස්සර කරා බයිසිකලයක්. මං ඉතින් වැඩිපුර පාරේ ඉන්න කෙනානේ. ඉස්සර කරනකොට ඒ කන්ටේනර් එක පොඩ්ඩක් අර දකුණු පැත්තට ආවා. ඒ බයිසිකලේ වැටුණා කන්ටේනර් එක පැත්තට. ඒ මනුස්සයාගේ බයිසිකල් හැන්ඩල් එකේ මොනා හරි තිබ්බේ. අපි අර උය උයා ඉන්නකොට හදිස්සියට කඩේට යනව නේද මොනා හරි ගේන්න. අන් ඒ වගේ මොනා හරි තිබ්බේ. අර ඉක්මනට ගිහිල්ලා එන්නේ. අර හෙල්මට් එක තිබ්බ හින්දා ස්ලිප් වෙලා ඔළුව පැත්තකට ගියා. වැලි මිට අහු වුණා ටයර් වලට. මං දැක්ක මස් දැල්ලක් විසික්කා වෙනවා වගේ ජොයින්ට් එක ගැලවිලා ගියා මං හිතන්නේ. කවුද හිතන්නේ? එක මොහොතක්වත් නාස්ති කරන්න එපා. ඒක දැක්කේ ටිකක් දවල් වෙලා. අද උදේ මං හිතුවේ කොල්ලා මැරුණා කියලා. ඒත් ඔය ෂෙඩ් එකක් පැත්තට ලොරියක් හරවනකොට කොල්ලා හැප්පෙන්න ගිහිල්ලා බයිසිකලේ කොහොම හරි ලයිට් කණු ඔන්න මෙන්න තියලා කොල්ලා බයිසිකලේ නවත්ත ගත්තා. උදේ වැඩට යනවා මං හිතන්නේ. මං අද පාන්දර පිටත් වුණේ. මේවා හරි අවිනිශ්චිතයි. නිශ්චිත නෑ. මේ ජීවිතේ දවසින් දවස කොහාටද ගෙවෙන්නේ? කොහාටද යන්නේ? ජරාවට නෙමේද? එක්කෝ ව්‍යාධියට. එහෙම නැත්නම් මරණයට. ඉලක්කගත ගමනක් තියෙන්නේ. උපතත් එක්කම අනිත් පැත්තේ තියෙන ඉලක්කය මොකද්ද? මොකද්ද ඉලක්කය? මරණය. උප්පත්තියා සහේවේදං මරණං ආගතං සදා. උපතත් එක්කම මේ මරණය එනවා. මේක කොයි වෙලේද කොයි මොහොතේද මොන විදිහටද කියන එකයි ගැටලුව. ඒ හින්දා සත්පුරුෂ දූ දරුවන්ට කියන්න, තරුණ මහත්තුරුන්ට කියන්න, මේ වගේ අවස්ථාවක් ආපුහාම ඔය ජීවිතේ තඩබ්බරකම් වැඩි කල් තියෙනෙව්වා නෙමෙයි. ජීවිතේ භද්‍ර යෞවනයක් තියෙනවා. ඒක විඳින්න ඕන. හැබැයි හැම එකකම ආස්වාදය විඳින්න මොකක් දැනගෙනද? ආදීනව දැනගන්න. ආස්වාදය විඳිමු. එලෙසම ආදීනව දැනගන්න ඕන. ඒ හින්දා හැම මොහොතෙම දකින දකින වාරයක් පාසා ප්‍රාර්ථනා කරන්න. මගේ හිත කුසලයටම යොමු වෙන්න ඕනේ. මේ තෙරුවන් වැඩ ඉන්න පින්බිමේ ඉඳන් අද අධිෂ්ඨාන කරන්න. මං මේ කියන මොහොතේ ඉඳන් අධිෂ්ඨාන කරන්න මොකද්ද?. හෙට ඉඳන් මගේ සිතෙන් මම මෙව්වා දහස් වතාවකට වැඩියෙන් කියලා ඇති. කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්නේ නෑ කියලා මතක් කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපයක් කියන්නේ නෑ කියලා දැන් අධිෂ්ඨාන කරන්න. දැන් අධිෂ්ඨාන කරන්න. හෙට ඉඳන් කාගේවත් හිතක් රිද්දන්නේ නෑ කියලා. ඒක දැන් කරන්න. අධිෂ්ඨාන කරන ඒ වගේ ප්‍රතිඵල ලැබෙන්නේ කවද්ද? අධිෂ්ඨාන කරන ඒ වගේ. පින්නතුනේ තරුණයෝ හැදෙනවා. ඊයේ අවුරුදු 20ක විතර කොල්ලෙක් ඉන්න අම්මා කෙනෙක් කතා කරා. කතා කරලා කියනවා හාමුදුරුවනේ බුදු බව අත් වෙන්න ඕනේ. කොල්ලා තමයි දැන් තාත්තගේ රෙදි හෝදන්නේ. කොල්ලා මට වීඩියෝ කරලා එවලා තියෙනවා. කොල්ලා උදේට ගෙදර බුදුන් වදිනවා. අම්මලා ඉඳලා තියෙන්නේ කොල්ලා අතෑරලා. ගණ්ඩ දෙයක් නැතුව. කොල්ලා මං දැක්කා ඒක ප්‍රසිද්ධ මාධ්‍යයට දාලා තිබ්බා. කත්නෝරුවේ හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න මං අද ලස්සනට ඉන්නවා කියලා. එහෙම එක කොල්ලෙක් නෙමෙයි, ගොඩක් ඉන්නවා. මොකක්ද වෙන්න ඕනේ? දකින දකින තැන හිත යොමු වෙන්න ඕනේ. අය මම මේ වැරද්ද කරන්නේ. අය වචනකින්වත් අකුසලයක් කරන්නේ. වචනකින්වත් සසර දිග්ගස්ස ගන්නෙ නෑ. වචනය වැරදෙන්න වැරදෙන්න මොකද වෙන්නේ? අකුසල් පිරෙනවා. වචනය වැරදෙන්න වැරදෙන්න සසර දිග්ගැස්සෙනවා. අනුරුද්ධ තරුණයා අර බුදුහාමුදුරුවෝ භික්ෂුන් වහන්සේ නමකට අගතනතුරක් පිරිනමනවා බලාගෙන ඉඳලා ඔය විදිහටම බණ අහන ගමන් අධිෂ්ඨානයක් කරනවා. මොකද්ද? සංසාරේ මටත් කවදා හරි බුදුරජාණන් වහන්සේ නමක් ඉදිරියේ මේ වාගේ තනතුරක් ගන්න හම්බෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා. ප්‍රාර්ථනා කරලා බුදුහාමුදුරුවෝ ගාවට ඇවිත් වැඳලා ආරාධනාවක් කරනවා. බුදුහාමුදුරුවනේ හෙට මගේ ගෙදර දානෙට වඩින්න. හාමුදුරුවෝ කීයක් එක්කද බුදුහාමුදුරුවෝ දානෙට වඩින්නේ? පින්වත්නි, ලක්ෂයක් මහා සංඝරත්නය එක්ක දානෙට වඩිනවා. දන් දීලා අවසානයේ තරුණයා අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, මෙව්වා ඉතින් කරන්න පුළුවන් තරුණයන්ට විතරයි. මම මේ කියන්නේ තරුණ මහත්තුරුන්ට. කසාද බැන්දට පස්සේ මේවා කරන්න බෑ. ඊට පස්සේ ඉතින් අර වැල යන පැත්තට මැස්ස ගහනවා වගේ ඔය මැරෙනකන් ජීවත් වෙන්න බලනවා මිසක් අන් ආය පව් පින් ගැන නිච්චි නෑ මොකවත්. අය සසරක් ගැන හිතන්න විදිහක් තියෙනවද? මේවා මුලින් හිතන්න ඕනේ. බුදුහාමුදුරුවන්ගෙන් අහනවා, බුදුහාමුදුරුවනේ මං ඊයේ ප්‍රාර්ථනාවක් කරා ඒක ඉෂ්ට වෙයිද? බුදුහාමුදුරුවෝ මොකද කියන්නේ? ඔව්, මෙතැන් පටන් කල්ප ලක්ෂයක් ඉක්මවූ තැන අනාගතයේ මතු බුදු වෙන ගෞතම සම්බුද්ධ ශාසනය තුල දිවස් ඇත්තවුන් අතරින් අගතනතුරු ලබනවා කියනවා. නියත විවරණ දෙනවා. කල්ප කීයක්ද? පින්වත්නි, කල්ප ලක්ෂයක්. අපි දැන් පටන් අරන් තියෙන්නේ මේ වෙනකොට පෙරම් පුරන්න. අද ඉඳන් පටන් ගන්න. මේ ලෝකේ උපදින සේරටම තෙරුවන් වැඩ ඉන්න භූමියේ පය ගහන්න පුළුවන්. උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම ගාථා කියන්න පුළුවන්. මේක තේරුම් ගන්න.. උපදින සේරටම කන් ඇහෙන්නේ. නමුත් පින්නතුනේ භාග්‍ය උදා වෙලා තියෙනවා. හැබැයි අපේ ඉන්ද්‍රිය සියල්ල වැඩ කරත් ප්‍රඥාව කියන එක උදා වෙන්න ඕනේ. පිං සිත් පහළ වෙන්න ඕන. හෙට ඉඳන් හදවතේ ප්‍රධාන අකුසල මුල් කීපයක් වෙන රාගයයි ද්වේෂයයි මෝහයයි අයින් කරමු. ඔය සේරම කෙරිය හැකි මෝඩකම තමයි නවත්තන්න බැරි. පුදුම විදිහට මෝඩකම් ඉස්මතු වෙනවනේ පින්කම් කරන්න යනකොට. ඔය සමහර අම්මලා තාත්තලා කියනවා බුද්ධ පූජාව තියෙනවා නම් හැමදාම එකම වෙලාවට තියන්න ඕනලු. කොහොමද එහෙම කරන්නේ පින්නතුනේ? සමහරු කියනවා තියෙනවා නම් වරද්දන්න බෑ හැමදාම තියන්න ඕනලු. අනේ අම්මලා කියනවා ඉතින් අර හැමදාම කරගන්න බැරි වෙන හින්දා තියන්නේ නෑලු. ඔව් අය ගොඩ පෙරක දෝරුව කියන එව්වා. මොකක්ද තියෙන පදනම? ඒ ගොංකම දැන් නැති කරගන්න කාලේ හරි. අවස්ථාව ලද විගස මොකද කරන්න ඕන? වෙලාව හම්බුනහම වැඩේ කරන්න. මං දැන් කියන්නේ රෑ දෙකට හරි දාන වෙලා තියන්න කියලා හොඳ. ගෙදර ආපු වෙලාව කියලා. උදේ වරුවේ පුළුවන් නම් මොකද කරන්නේ? 7ටද 8ටද අපිට පුළුවන් වෙලාවට ඒ වැඩේ කරන්න. මං ඔය සිංගප්පූරු වැඩියට පස්සේ ඒ ගෙවල් වල පින්නතුනේ මේ මිනිස්සුන්ට පන්සල් නෑනේ. උදේට උණු පැන් ටික බුදුහාමුදුරුවන්ට තියෙනවා. ඇල් වතුර ටික තියෙනවා. දානෙ ටික තියෙනවා. හැන්දෑවේ ගිලන්පස ටික තියෙනවා. ගෙදර පොඩි බුදු පිළිමයක් හදාගෙන. මේ පේන්නද චෛත්‍ය රාජානන් වහන්සේ වැඩ ඉන්න. ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමිය තියෙනකොට මෙව්වගේ බල්ටි ගහ ගහ අපිට ඔය කරන්න බැයිද? ඉඩ ප්‍රස්තාව හොඳටම තියෙනවා. මම මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට කියන්නේ වෙලාවක් ආපුහාම පන්සලට එන්න. බෝමලු අමදින්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? චෛත්‍ය මලු අමදින්න. පින් සිද්ධ වෙනවා පින්නතුනේ. චෛත්‍ය මලුව අමදලා කුණු ටික අරන් දානකොටම අපේ හිත මොකද වෙන්නේ? නිකම්ම පිරිසිදු වෙනවා. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ඔය සේරටම හපන් ද්වේෂය අයින් කරගන්න බැරි නම්. ඇයි ඒ? පින්නතුන්ට තරහ යනවනේ බොහොම ඉක්මනට. ගෙවල් වල කේන්ති යන්නේ නැද්ද? දැන් බලන්න ඕන කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන ටිකක් සද්දෙට. බලන්නේ නැද්ද ඒ පැත්ත චච්චොක් ගාලා? බලනවා. මෙතන ඇවිල්ලා බල්ලෙක් ඔට්ටු වෙන්න ඕන දැන්. මොකද කරන්නේ? ඒ අර ඇවිල්ලා ඔට්ටු වෙන එක බල්ලගේ ඒක බලු ගතිය නේ. ඉස්මතු වෙන්නේ කාගේ ගතියද? බල්ලෝ ඔට්ටු වෙනවා අපි කුලප්පු වෙනවා. නැද්ද? එක එක බල්ලගේ තිරිසන් ගතිය. නිරන්තරයෙන්ම අපි කෝප වෙනවා. ශාසනික ගනුදෙනු සමහරු කරනවා. හාමුදුරුවෝ අල්ල ගන්න එපා ඔයාට. හාමුදුරුවෝ තරහයි නම් පන්සල් යන්න. මේ නම් එහෙම නැතුවත් මං කියන්නේ බොහෝ තැන්වල එහෙමයි. හාමුදුරුවෝ මොකක් හරි වෙනස්කමක් කෙරුවොත් එහෙම මේ දහම් පාසලට ළමයා එනවා. මං මේ පැතිවල තියෙනව නෙමෙයි කියන්නේ හොඳේ. අනෙක් පැතිවල එහෙමයි. එනකොට ළමයා තරඟෙට දාලා තිබ්බේ නැත්නම් එහෙම ආයෙ දානේ ගේන්නේ. අනේ තියෙන ගොංකම. මොකක් හරි එකක් වෙන පිරිසකට බාර දීලා තිබ්බොත් එහෙම තරහ වෙනවා. ඒකට මොකද්ද කියන්නේ? ඒ මෝහය මෝඩකම නැති වෙන්න ඕනේ.. ඔය මෙහෙත් අල්ලනවා දායක සභාවේ තනතුරු වලට පොකරේ නැතුව ඇති මං හිතන්නේ. කාරක සභාවට යන්න. අර නිකන් මේ මහා බැංකුවේ ඩිරෙක්ටර් බෝඩ් එකට යනවා වගේ. ආ එන්නේ නෑ පත් වුණ නැත්තන් එහෙම. පිල් බෙදිලා ඉන්නේ. අර Tamanට ඕන කට්ටිය තමයි වැටෙන්න ඕන. එක අවවාදයක් දෙන්න. මේ පන්සල් පවුල් කරගන්න එන්න එපා. පවුල පන්සල වගේ තියාගන්න. මේ ඔය සමහර දායක සභාවල මෙහෙම නැතුව ඇති ඈ. සභාපතිලා ඉන්නවා දිසාපතිට හපන්. පුදුම ගෙම්පර් එකක් නේ තියෙන්නේ. ඒජන්ත වගේ මොනවාද ඉතින් ඔය මිනිහට කියලා අමුතුවෙන් හම්බෙන්නේ? හැම වෙලේම මතක තියාගන්න. අර ඒ මනුස්සයාට ඕන කට්ටිය තමයි ඔය ලං කරගන්නේ. ඊට පස්සේ ඒ මිනිස්සුත් එක්ක තරහ උදවිය මොකද කරන්නේ? ලැජ්ජ නැතුව කියනවනේ අපි පන්සලට යන්නේ නෑ දැන්. මං ඒ කියන විදිහටම කියන්නද? අරුන් තමයි ඒව කරන්නේ, ඒ හින්දා අපි යන්නේ නෑ. ටිකක් පැත්තකට ලයින් එක කියනවා. මෙහෙත් එහෙම ඇති ඔය කිව්වට. අර මේ කොහෙවත් නැති මිනිස්සු වගේකුයි හාන්දුරුලයි තමයි ඒව කරන්නේ. පලිගන්නේ කාගෙන්ද? අපි අපෙන් පලි ගන්නවා. මොකටද ද්වේෂය තියාගන්නේ? මොකටද වෛර කරන්නේ? මොකද්ද බුදුහාමුදුරුවෝ අපිට කරපු වැරද්ද? පන්සලට යන්න. බෝධින් වහන්සේ අමතින්න හාමුදුරුවෝ හිතවත් වෙන්න ඕනද? චෛත්‍ය මළුව පවිත්‍ර කරන්න හාමුදුරුවන්ගේ සම්බන්ධකම් ඕනද? ඒක ගිහින් කරන්න. ලැගුන්ගෙට අත නොගහ ඉන්නකො එහෙනම්. ඇයි ඔබ කරන්න බැරි? පින්වත්නි, මේ අතපය හැමදාම වැඩ නෑ. මේ කකුල් හැමදාම වැඩ නෑ. ඒ හින්දා සත්පුරුෂ තරුණ මහත්වරුන්ට කියනවා, ජීවිතේ භාග්‍ය උදා වෙන්නේ ඔය විදිහට බොහොම කලාතුරකින්. ඕකෙන් හොඳට වැඩ ගන්න. අපි මේ ගෙවන ජීවිතේ මෙහෙම්මම ධනංජානි සූත්‍රය පැහැදිලි කරනවා. ධනංජානි බමුණ ගෙවනවා. අන්තිමේ ධනංජානිට මොකද වෙන්නේ? ඕම් බණ කියන්න වෙලාවක් නෑ. බණ පටන් අරන් විනාඩි 45කුත් ඉවරයි. ධනංජානිට මොකද වෙන්නේ? ධනංජානිත් ඔය ඇත්තෝ වගේ කාලය ගත කරලා අන්තිමේට ධනංජානි ඔත්පල වෙනවා. කවුරුවත් හිතනවද අපි ව්‍යාධියට පත් වෙනවා කියලා? දැන් ඔය විදේශ ගත වෙලා ඉන්නවනේ, මිල මුදල් හරි හම්බ කරනවා, මෙහෙ හරි හම්බ කරනවා, විවිධ ක්‍රම වලින් අපි හම්බ කරනවා. හොඳට හම්බ කරන්න ඕන, ඒකේ ඇති වැරද්දක් එහෙම නෑ. සරියුත් හාමුදුරුවෝ අහනවා ධනංජානි ඔය පුළුවන් කාලේ ඔය වැඩ කටයුතු කරගෙන හොඳට මහන්සි වුණා, හම්බ කරා, දුෂ්ටකම් කරා, නපුරුකම් කරා. අර ධනං මම මේ බොහොම කෙටියෙන් කියන්න වෙලා නැති හින්දා. ධනංජානි නරකේ උපදින්න සිහි ගැන්වෙනවා. සරියුත් මහ රහතන් වහන්සේ අහනවා ධනංජානි දැන් කවුද ඉන්නේ? කවුරුවත් නෑ. ඔය පුළුවන් කාලේ කට්ටිය හිටියට බැරි වුණාම මොකද වෙන්නේ? දැන් මම මේ වයසක අම්මලාගෙන් තාත්තලාගෙන් අහන්නේ. ඔය අතපය වළංගු තියෙන කාලේ කොච්චර කට්ටිය හිටියද? ඇති හැටි කැඹුරුවේ නැද්ද පවුල් වලට? ළමයි කොච්චර බලලා ඇද්ද? බැරි වුණාම මේ ලෝකෙ හැම මනුස්සයෙක්ම ඉන්නේ අපිට පුළුවන් වෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි තියාගන්නේ අපෙන් ප්‍රයෝජනයක් තියෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ. මම මේ කියන ඒවා පැහැදිලි ඇති ඔය ඇත්තන්ට. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ පින්වතුනි, ඒ ඇත්තන්ගේ වැඩ කරලා දෙනකන් විතරයි. ඔය සේරම කරලා අන්තිමේට වුණාම අර කිරි අරගෙන ඉවර වුණාම හරකට මොකද කරන්නේ? ඒක මස් කඩේට දක්කනවනේ. ඒ වගේ තමයි අපිටත් වෙන්නේ. වැඩ අරගෙන ඉවර වුණාම ආය අපෙන් වැඩක් නැති වුණාම ඒක දරුවෝ කියලා භේදයක් නෑ, ස්වාමියා කියලා භේදයක් නෑ. ඔය මැරෙනකන් කන්ඩ බොණ්ඩ දෙයි එච්චරයි. මම දන්න ප්‍රසිද්ධ ආයතනයක ඔය බොහොම කෝටිපති ව්‍යාපාරිකයෙක් මට ඒ ළඟ ඉන්න මනුස්සයා කතා කරලා කියනවා දූ මං කියන විදිහටම කියන්නම්. හාමුදුරුවනේ මෙවුන් මට 5000ක් දෙනවලු. කවුද? දරුවෝ. තාත්තා බලන්න එනවද? ප්‍රයිවට් හොස්පිටල් වල නවත්තලා තියෙන්නේ. ළඟ අර නර්ස් කෙනෙක් සල්ලි දීලා තියලා තියෙන්නේ. තාත්තා අහනවලු මේ අර මනුස්සයාගෙන් ඇනලා ඔය ගොත ගහලා නම කියලා මේ ලොකු එකා එනවද කියලා. කවුද? පුතා. මේ අම්මලා තාත්තලා මුළු ජීවිතේම කැප කෙරුවේ වියදම් කෙරුවේ කාටද? දරුවන්ට නෙවෙයි. බිරිඳට, ස්වාමියාට, පෙම්වතාට, ඥාතීන්ට නෙමෙයි. සිය ගාණක් විදේශගත තරුණ මහත්තුරු කතා කරනවා. හාමුදුරුවනේ රට හිටියා දිය වුණා සල්ලි හම්බ කරා ලංකාවට ගියපුවාම ඇති දෙයක් නෑ. අය රට හිටියා කියලා නෑ. මෙහෙ හිටියා කියලා දැන් මොකද වුනේ? නරකද පුළුවන් කාලේ දැන් මතක් වෙන්න ඕන මොකද්ද? මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරුවන්ට උදේට පැන් පූජාව කරන්නේ. මම අවුරුදු 20 ඉඳන් බුදුහාමුදුරුවන්ට දානෙ ටික තියන්නේ. මම මේ තරුණ මහත්තුරුන්ට අපේ දූ දරුවන්ට බොහොම කරුණාවෙන් කියන්නේ. හෙට ඉඳන් ගෙදර උදේට බුදුහාමුදුරුවන්ට බුදු පූජාව තියන්න. ඕක බැරි වෙයිද කරගන්න? පිරිසියක් අරගෙන මොනා හරි දාලා තියන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? කොච්චර පින් සිද්ධ වෙනවද? පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? උයනව නේද උදේට ගෙවල් මං කියන්නේ මොනවා හරි කමක් නෑ. එහෙමයි කියලා රෑට රත් කරපුවහම තියන්නේ නෑ. මොකවත් නෑ කියලා. සම්බෝලයි බතු හරි කමක් නෑ. බිස්කට් එකක් හරි තියාගන්න. පැන් වීදුරුව වරද්දන්න එපා. මේක මට සතුට තමයි දැන් කොල්ලෝ මේක හරියට කරනවා. අම්මලා අඬ අඬ පිං දෙනවා ඇයි? මේ තරුණ පිරිස උදේ නැගිටපු ගමන් බුදුහාමුදුරුවන්ට පැන් පූජාව තියන්නේ. අම්මලා කතා කරලා කියනවා හාමුදුරුවනේ එළි වෙනකන් හාමුදුරුවන්ගේ බණ දාලා තියෙන්නේ. ජීවිතේ වරදින්නේ නෑ. ධර්මයේ ගුණ කියවෙන තැන කියනවා සන්දිට්ඨිකෝ අහලා ඇති මං හිතන්නේ. සාන්දෘෂ්ටිකයි. මොනාද සාන්දෘෂ්ටික? ධර්මයේ ගුණ ප්‍රතිඵල ඇස් පනා පිට විපාක දෙනවා පින්නතුනේ. ඔය මේවා ඉතින් මේ මට කියන ඒවා සහ හොඳ ජීවිතය අත්දැකීම්. හාමුදුරුවෝ කියන විදිහට ඉන්න පටන් ගත්තා විතරයිලු. යාළුවෝ ගොඩ දෙනෙක් නැති වුණා කිව්වා. කවුද නැති වෙලා තියෙන්නේ? අසත්පුරුෂෝ සේරම අයින් වෙනවා. බල්ලෝ නාවනකොට පිරිසිදු වෙනකොට මොකද වෙන්නේ? මැක්කො හැලෙන්නේ නැද්ද? පිරිසිදු වෙන්නකෝ. ඔය එල්ලිලා ඉන්නේ උන් සේරම හැලෙනවා. ඉතුරු වෙන්නේ කවුද? අපිට ගුණය ගෙන දෙන පිරිස විතරයි. අවසානයේ ඉතුරු වුණා තරුණයෝ කියනවා, හාමුදුරුවනේ අම්මයි තාත්තයි විතරයි ඉන්නේ කියලා. කවුද හදවතින් ආශිර්වාද කරන්නේ? අම්මයි තාත්තයි විතරයි. කොල්ලෝ කියනවා මෙච්චර කාලයක් අම්මයි තාත්තයි කියන ඒවා වහ කදුරු වෙලාලු තිබ්බේ. මෙච්චර කාලයක් අම්මා කියන ඒවා දැනිලා තියෙන්නේ මොනවා වගේද? අම්මා වදකාරයෙක් විදිහට පෙනුනේ කිව්වා. තාත්තා කියන ඒවා ගණන් ගත්තෙම නෑ කිව්වා. හැමදාම රෑ 11ට 12ට ගෙදර ආපු අපි ඔය මං අර බන්ධනාගාරවල බණ කියන්න යනවා. දැන් ඔය මෙහෙට අනිද්දාත් යනවා මාතර බන්ධනාගාරේ දේශනාවකට. ඒ වගේ ගියපුවහම පින්වතුනි 400 ඉන්න ඕන තැන 1500ක් විතර ඉන්නවා. මේ තරුණයෝ ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ පින් සිද්ධ වෙයි මේවා එළියට ගිහිල්ලා කියන්න. මොනවාද? කොල්ලෝ කියන එකම දේ අම්මා තාත්තා කියන දේ ඇහුවනම් මේක වෙන්නේ නෑ. අම්මා තාත්තා කියනකොට අහවල ඇසුරු කරන්න එපා. එතකොට අම්මලාට මොකද්ද කියන්නේ? කොල්ලෝ කියනවා මට ආයේ ගෙට වෙලාම ඉන්න කියලාද කියන්නේ කියලා. ඇසුර හරි බරපතලයි. ජීවිතේ පුරුදු වෙන්න මතක තියාගන්න බිරිඳ දෙමව්පියෝ වදයක් වුණාට ආය කවදාවත් අම්මා තාත්තා කියන ඒවා අහනවද? සම්මා ජාතියකට. අන්තිමට මොකක් හරි වුණාම කවුද ඉන්නේ? ඔක වෙලා නැත්තම් ඉතින් වුණාම තේරෙයි. අම්මයි තාත්තයි විතරයි. ඔය ඕන තරම් අපි දැකලා තියෙනවා. ඔය ගෑනු ළමයි හුලන්න බැරි වුණාම පැනලා යනවා නේද කොල්ලොත් එක්ක. මේ පැත්තේ නම් එහෙම නැතුව ඇති. ගිහිල්ලා අන්තිමේට මොකද්ද වෙන්නේ? ඔය ළමයෙකුත් අරගෙන අවුරුද්දකින් විතර ගෙදර එනවා. අර මැරුණා කියලා හිතාගත්තා කියලා කියපු අම්මයි තාත්තයි අන්තිමේට. අනේ අර ළමයා අරගෙන මොන්ටිසෝරි යනවා. මෙව්වා ඕන තරම් මේකේ වෙනවා. කවුද ඉන්නේ අන්තිමේට? අම්මයි තාත්තයි විතරයි. කොල්ලා බන්ධනාගාරේ ඉඳන් අම්මගෙන් අහනකොට ඊළඟ නඩුවට සල්ලි කොහොමද කියලා කොල්ලා බැලුවගේ අම්මාගේ කන් දෙක දිහා. කරාබු දෙක විකුණලා. ඇයි විකුණලා තියෙන්නේ? අර උකස් කරලා ගන්න සල්ලි මදිලු. විකුණලම දාලා. මේ පැති වල කොල්ලෝ ගංජා ගහනවද නැතුව ඇති? නෑ බොහෝ පැති වල ගහනවා, ඒකයි මම මේ කියන්නේ මේ පැති වල නැති වුණාට මොකද? පුදුම විදිහේ දේවල් වලට හුරු වෙලා ඉන්නේ. ඔවා තේරෙයි? ඔය පස්සේ ඉන්න කවුරුවත් ඉන්නවද? කිසි කෙනෙක් නෑ. ඔය පහළ ප්‍රදේශයේ තරුණයෙක් මේවා තේරුම් ගන්න ඕන හොඳට. බල්ලෙක්වත් නෑ අපිට. පැලකට ගිහිල්ලා කොල්ලොත් එක්ක බියර් බීලා. ඔය ට්‍රිප් යනව නේද කට්ටිය? ඔය අම්මලාගේ තාත්තලාගේ ඇඟවල් දිරි ගැහිලානේ තියෙන්නේ ගෙදර එනකන්. විදේශයේ හිටියත් එහෙමයි. ඒක හරි වදයක් විදිහට දරුවෝ දකින්නේ. කොල්ලා පැලෙන් වැටුණා. දැන් ඉනෙන් පහළ පණ නෑ. අනේ අර අම්මා තමයි අර මුත්‍රා පැකට් එක අදින්නේ. කෝ හිටපු යාළුවෝ මතක තියාගන්න.. අපිට නැති වුණාම අපිට කවුරුවත් නැහැ. අපිට කොච්චර නැති වුණත්, අපිට කොච්චර බැරි වුණත් අපි අමතක කරන්නේ නැත්තේ කවුද? අම්මයි තාත්තයි. අපි කොච්චර වද දුන්නත්, කොච්චර දුක් දුන්නත්, කොච්චර නින්දා කෙරුවත්, කොච්චර අපවාද කෙරුවත්, මොකක් හරි වුණාම පුතේ කියලා කියන්නේ කවුද? ඒ දරු දුක, දරු සෙනෙහස. ඒක කවදාවත් නැති වෙන්නේ නෑ පින්වතුනි. දරුවෝ කොච්චර හිත රිදෙව්වත් මේ අම්මලාට තාත්තලාට දරුවෝ ගැන වෛරයක් ඇති වෙලා තියෙනවා. තරහ ගියපු වෙලාවට මොන කතන්දර කිව්වත් මොකක් හරි වුණාම ඉස්සරළම ඇස් වලට කඳුළු වැටෙන්නේ කාගේද? අම්මගේ තාත්තගේ. ඒ හින්දා මම මේ තරුණ දුවලට පුතාලට කියන්නේ අපිට ඉන්න සම්පත් දෙක තමයි අම්මයි තාත්තයි. අපිට ඉන්න ළඟම ඉන්න පිරිස තමයි අම්මයි තාත්තයි. ඒ හින්දා දැන් මම මේක කියන්න හේතුවක් තියෙනවා. ජීවිතේ වැඩිපුරම අකුසල් සිද්ධ වෙලා මේවා සම්පූර්ණ වෙන්නේ ඔය අනුන්ගේ තියෙන අඩුපාඩුකම් වලට අපි උත්තර බඳින්න ගිහිල්ලා. මොනවාද අනුන්ගේ තියෙන අඩුපාඩුකම්? දැන් අර මං කිව්වේ කාටවත් එන ටෙලිෆෝන් කෝල් එකකට කවුද කුලප්පු වෙන්නේ? අපි. ඒක අනුන්ගේ අඩුපාඩුකම. ජීවිතේ හැම වෙලේම සත්පුරුෂ ඇසුර විතරක් තියාගන්න. මංගල කරුණවල බුදුහාමුදුරුවෝ උගන්වනවා. මාතා පිතු පට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ. හරි සරලයි. අම්මට තාත්තට හොඳට සලකන්න. අඹු දරුවෝ පෝෂණය කරන්නට අනාකුලාච කම්මන්තා. නොගැලපෙන රැකියා කරන්න එපා. නොගැලපෙන දේවල් කරන්න එපා. මොකද අවසානයේ පුදුම විදිහේ විනාශයක්, පුදුම විදිහේ දුකක් ඇති වෙනවා. ඊළඟට මතක තියාගන්න ඕනේ, සසරේ මොන බැඳීම තිබ්බත්, මොන සම්බන්ධෙ තිබ්බත්, මේකත් කියන්නේ මේ තරුණ මහත්තුරුන්ට දූ දරුවන්ට. අපේ ජීවිතේ සමහරක් හන්දි වලින් අපි ආපහු හැරෙනවා. කවුරු හින්දාද? ඔය සමහරක් ළමයි කියනවා හාමුදුරුවනේ ඒ ඉන්ටර්වව් එකට යන්න බැරි වුණා, ඒ කාලේ විභාගෙ ලියා ගන්න බැරි වුණා, බලද්දි යාළු වෙලා ඉඳලා මොකක් හරි හුටපටයක් වෙලා මොකද්ද ඒකට කියන්නේ? අර යාළු වෙලා ඉඳලා වෙන් වුණා, ඒ මොකක් මට මතක නෑ ඒක. ඔව් මොකක් හරි කියන ඔය. ඒක වුණාම කන්නෙත් නෑ, බොන්නෙත් නෑ, නැගිටින්නෙත් නෑ, බුදියන්නෙත් නෑ. ඔය ඉන්න. කවුරු හින්දාද? මේ කොහෙවත් යන එකක් හින්දා. අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපි තීරණය කරන්නේ කාගේ ජීවිතේද? පින්නතුනේ, අනුන්ගේ ක්‍රියාකාරකම් මත අපේ ජීවිතේ තීන්දුව තීරණ ගන්න එපා. අපේ ජීවිතේ යහපත විමුක්තිය කවුරු ගාවද තියෙන්න ඕන? මේ පැති වල බෙල්ලේ වැල එහෙම දාගෙනම නැද්ද? නෑ, ඔය සමහර පැති වල තියෙනවනේ ඔව්. ඔය මැහි තෙල් බොනවා. මොකටද? මිනිහට කැස්සක් හෙම්බිරිස්සාවක්වත් නෑ. කාට හරි රිද්දන්න. ඔය මෝඩ කොල්ලෝ ඉන්නවා මං දැකලා තියෙනවා. එව්වා නම් රට ගොන්. මේ අතපය කපා ගන්නවනේ මොකේද? මෑ කුණු හරප කියනවා මරා ගන්නවා. දැක්කද අර මාතර පහුගිය දවස්වල 11 පොලකට පිහියෙන් යනවා. ඒ පැටියට අවුරුදු 16යි. පොඩි උකමටද ඔය කරන්නේ? තියෙන අර වයසට වඩා මෝරපුකම.. මොන වගේන්ද මෝරලා තියෙන්නේ? මිනිස්සු ආවේගශීලී වෙන්නේ කුණුහරුප කියන්නේ. බැනගන්නේ, ගහගන්නේ, අනේකා රිද්දන්නේ, පෙලන්නේ. ඒ හැම එකකම අකුසල් කාටද? අපිට නෙමෙයිද? අර කරන කලට පව් මිහිරිය මීසේ, විඳින කලට දුක් ගිනි වේ දැඩිසේ. ඔව්වා කරනකොට තේරෙන්නේ නෑ. ඒ හින්දා රවණ්ඩවත් එපා කාටවත්. පැහැදිලිද මං කියන එක? වැරැද්දකටවත් හිත රිද්දන්න එපා. අපි දන්නවා ඔය සමහර ගෙවල් වල අර මේ පැත්තේ වල නැන්දම් මලේලි ගස්ඨනය තියෙනවද නැතුව ඇති? නෑ, බොහෝ පැති වල තියෙනවා ඒකයි කියන්නේ. අර ඔය ඇත්තෝ දන්නේ නැති ඇති මේ පැති වල නැති හින්දා. ඔය මහ දේවල් නෙමෙයි. මුළු ගේම අතු ගාලා ඉවර වෙලා කුණු හarpෙන් බයිනවනේ පින්වතුනි, පනාවේ කෙස් තිබ්බොත් එහෙම. නැද්ද? අනේක දරන්න පුරුදු වෙන්න. මුළු ගේම අතු ගාලා ඉවර වෙලා අතු ගාගෙන එනකොට කුණු ටික උළුවස්ස ගාවින් තියලා කොස්ස උළුවස්සට හේත්තු කරලා මොකකට හරි ගියොත් එහෙම අර ගුණ කියනවද ගේ අතු ගාපු එකට? ඇති හැටි බයිනවනේ මේ කුණු ටික උළුවස්ස ගාවට එක්කහු කරලා කියලා නැද්ද? ජීවිතය පුරුදු වෙන්න හැම කෙනෙකුගේම සිතැඟි අඳුර ගන්නට. සිතැඟි අඳුර ගන්නට බැරි හින්දා මොකද කරන්න ඕන? කතා කරන්න. ඔය දෙමව්පියෝ කරන වැරැද්දක් තමයි ළමයි ඉතින් ළමාකමනේ නේ. ළමයිට ඔවා තේරෙන්නේ නෑ. මොකක් හරි වුණාම පුංචිකමටත් එක්ක බුම්මගෙන බුදියාගෙන ඉන්නවා. අනේ ගෙදර ආපු ගමන් බැනගෙන යනවනේ. ඒ එක එක්කෙනාගේ වයස් මට්ටම් තේරුම් ගන්නට. ඒ ඒ වයසේදී ඇති වෙන හැඟීම් වෙනස්. අය මේ අවුරුදු 15 ළමයිට ගෙවල් දොරවල් හදන්න හම්බෙන්නේ නැහැ කියලා ඔළුවේ කල්පනා කරනවද? ඒ තියෙන්නේ මොකක් හරි වයසේ එන ගැටලුවක්. අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? අම්මලා තාත්තලා කියන්නේ මෙවුන්ට කන්ඩ දෙනවා, සල්ලි දෙනවා, ඉගෙන ගන්න විතරලු තියෙන්නේ. ඔච්චරද ජීවිතේක තියෙන්නේ? ඇයි අනෙකාගේ හැඟීම් තේරුම් ගන්නට බැරි? ඒ ජීවිතේ මටත් ඔය අවදියක් තිබ්බ නේද කියලා හිතන්න. දැන් මං මේක කියන්නේ අපේ ලේලිවරුන්ට. අපිත් කවදා හරි මොකද්ද වෙන්නේ? නැන්දම්මා කෙනෙක් වෙන්නේ නැද්ද? එකට දෙක කරලා දෙනවා ඊට පස්සේ අනිත් පැත්තට. මොකක් හරි පොඩි දෙයක් හින්දා මිනිස්සුන්ට අතපසු වීම් වෙන්න පුළුවන්. කෝප ගන්න එපා. මිනිස්සුන්ට වරදින්න පුළුවන්. අපිට වරදින්නේ නැද්ද? දැන් මට කියන්න, අපිට කේන්ති යන්නේ අපිට වැරදුනහමද අනුන්ට වැරදුනහමද? දැන් මං අර කීවේ කාගේ හරි ඔය කියනකොටම කෝල් එයි බලාගෙන ෆෝන් වලට බිල්ලැජ්ජ වෙයි. කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එනකොට කේන්ති යන්නේ කාටද? ෆෝන් එකේ අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? පිට මිනිස්සුන්ට. අයිතිකාරයාට විත්තියක්වත් නෑ. සද්ද නැතුව ඒක කට් කරනවා. අපි හැම වෙලේම කේන්ති ගන්න. අනෙකා කරන වැරද්දට. දැන් වාහනේ යනකොට කවුරු හරි වම් පැත්තෙන් ඉස්සර කරලා ගියොත් එහෙම කියන්නේ නැද්ද දැන් අර මැරෙන්න යනවා කියලා? අපි යනකොට කවදාවත් අපි ඔක හිතනවද? අපි කරන හැම එකක්ම අපි මොකද කරන්නේ? එව්ව අපිට වැරදි විදියට තේරෙන්නේ නැහැ. ඒවා සාධාරණීකරණය කරනවා. අපිට වැරදි විදියට පේන්නේ පින්වතුනි අනුන් කරන එක විතරයි. මේ ජීවිත පුරුදු වෙලා තියෙන්නේ අනුන්ගේ දේවල් හොයන්න විතරයි. දැන් ඕවා ඔය විදියට හොඳට හදාගන්න නම් තියෙන්න ඕන මොකක්ද? පතිරූප දේශ වාසෝච. සුදුසු ප්‍රදේශයේ ඉන්න ඕන. ගැලපෙන පරිසරයේ ඉන්න ඕන. දැන් ඔය ගෙවල් දොරවල් දාලා යන්න කියලා නෙමෙයි කියන්නේ, හොඳ හෙට ඉඳන්. ඉන්න බෑ කියලා. දැන් ඉතින් මේ අම්මලා ඉන්න බෑ කියලා මොනා කරන්නද යන්නද? අපූර්වට කියයි හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. කරන්න දෙයක් නෑ තමයි. ඉතින් මොකද කරන්නේ? ඔය බොහෝ දේවල් සමහර අවස්ථාවල ඒ අපේ මෛත්‍රිය අපේ සමාධිය අර කියනව නේද? කන්තිච සෝව චස්සතා. ඉවසීම තියෙන්න ඕන. ශෝක නැති වෙන්න ඕන. ඒවා නැති කරගන්න තමයි සමනානංච දස්සනං. දැන් හාමුදුරුවෝ හම්බෙන්න ඕන කාලේන ධම්ම සවනං කාලේන ධම්ම සාකච්ඡා. සුදුසු කලට බණ අහන්න ඕනේ. ධර්මයේ සාකච්ඡා කරන්න ඕනේ. පුබ්බේච කත පුඤ්ඤතා ඕවට මොනවාද තියෙන්න ඕනේ? පෙර කරපු පින් ඇති භාවය තියෙන්න ඕනේ. මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ සංසාරේ පුදුම විදිහට අකුසල් කරලා ඇති. ඒකයි අපිට මෙහෙම දුක්. ඒකයි මෙච්චර ප්‍රශ්න. සංසාරේ අකුසල් කරලා නම් මේ ආත්මේ ප්‍රශ්න තියෙන්නේ. මේ ආත්මේ මොකද කරන්න ඕන? කුසල් කරන්න ඕනේ. මේ ආත්මෙත් අකුසල් කරගත්තාම හරියනවද? ඒ නිසා මම මේ පින්නතුන්ට යෝජනා කරනවා, ඉදිරිපත් කරනවා, හෙට ඉඳන් ජීවිතේ කේන්ති ගන්න එපා. ඔක උත්සාහ කරන්න. කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. උත්සාහ කරන්න. හෙට ඉඳන් ඔය කටින් කුණු හරපයක්වත් කියන්න එපා පින්නතුනේ. කියන වචනයක් ගානේ පව් සිද්ධ වෙනවනේ. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. ජීවිතේ එකලස් කරගන්න පිළිවෙලට. අප්‍රමාණ විදිහට පීඩා ගෙන දෙයි. ඒවා සංසාරේ සමහරක් විට කරපු අකුසල් වෙන්න පුළුවන්. හොඳට බණ අහන්න. ධර්මය කොච්චර ඖෂධයක්ද කියනවා නම්, එක අම්මා කෙනෙක් මට කියනවා, හාමුදුරුවනේ අවුරුදු 25ක් රෑට නිදි පෙති නැතුව නින්ද ගියේ නෑ කියලා. පින් දිදී මොකද්ද කියන්නේ? ජීවිතේ යථාර්ථය තේරුම් ගත්තා, ඇත්ත තේරුම් ගත්තා, මට මම විතරයි කියන එක තේරුම් ගත්තා. මම ඇහුවා අර හිත මානසිකව විඳෙව්වේ කවුරු ගැන හිත හිතද? අනුන් ගැන හාමුදුරුවනේ හිතුවේ. ජීවිතේ වද වුණේ අනුන් ගැන හිතලා. ඉතින් හාමුදුරුවන්ගේ බණ අහන්න පටන් ගත්තට පස්සේ එක නිදි පෙත්තක්වත් බොන්නේ නෑලු. ගතින් නෙමේ මනසින් සියල්ල අතාරින්න පුරුදු වෙන්න. හැම එකක්ම නැති වෙනවා. මොකක්ද නැති වෙන්නේ නැත්තේ? අපේ පෙම්වතා පෙම්වතිය නැති වෙනවා. බිරිඳ නැති වෙනවා. දරුවෝ නැති වෙනවා. ස්වාමියා නැති වෙනවා. අම්මගේ තාත්තගේ ගුණය නැති වෙනවා. යාළුවෝ නැති, අපිට අපිත් නැති වෙනවානේ. කවුද දන්නේ හෙට ඇස් දෙක පෙනෙයිද නැද්ද කියලා? කවුද දන්නේ හෙට? ඔය හරි අවාසනාවන්ත සිදුවීමක් වුණා මම ඉගෙන ගන්න කාලේ. ඔය එක තරුණයෙක් පන්තියේ ඉන්නකොට කට ඇද වෙන්න පටන් ගත්තා එකපාරම. අවුරුදු 25ක් 24ක් විතර ඇති. ඉන්දියාවේ දිල්ලි විශ්වවිද්‍යාලේ. අර අංශභාග කියන එකපාරම හැදුණ පෙනතුනේ.. ඒ කරගෙන ගිහිල්ලා බෙහෙත් දෙද්ද හරි ගියා. මොකක්ද වෙන්නේ නැත්තේ? මේ දෙතිස් කුණපයන්ගෙන් හැදුණු ශරීරේ මේ මස් ගොඩ ඇතුලේ මොනවාද තියෙන්නේ? හම තියෙනවා, තෙල් තියෙනවා, මස් ඇට ඇට මිදුළු මේ කරචක මාංශක මේක නඩත්තු කරන්නේ. මේ කුණු ගොඩක් නෙමෙයිද මේ එල්ලගෙන ඉන්නේ? මං ඔය දැක්කා ත්‍රිකුණාමලේ දේශනාවකට ගිහිල්ලා නගරයේ තියෙන ප්‍රසිද්ධ මල් ශාලාව. පින්නතුනේ මට මගේ ඇඟ අත ගාන්න හිරිකිතයක් ආවා. ඇයි? බඩ පලලා අර පැත්තට පෙරලලා පෙත්තක් කපලා කහ පාට තෙල් ගෑවිච්ච මේකද මේ සබන් ගාලා හෝදන්නේ කියලා හිතුණා. මේක පිනවන්න නෙමෙයිද ඔය හැම එකක්ම කරන්නේ? මොකක්ද මේක ඇතුලේ තියෙන්නේ? සැරව තියෙනවා, ලේ තියෙනවා, ඕජාව තියෙනවා. බොහොම ඉක්මනට කුණු වෙනවා. මේක පින්නතුනේ විඤ්ඤාණය ඉවර වෙච්ච ගමන් ගැලවුණු ගමන් මොකද වෙන්නේ? මේක එක්ස්පයර් වෙනවා. මේකේ කාලය ඉකුත් වෙනවා. එතකොට අපි කොහෙ කොහෙ මොන මට්ටමට හිටියත් වැඩක් නෑ. නඩත්තු කරන්නේ මේ පංචස්කන්ධය, මේ කුණු ශරීරය. හැම එකක්ම කරන්නේ මේ කුණු ගොඩ පිනවන්න නෙමෙයිද? වෙන මොකේද? වෙන මොකක් පිනවන්නද? මේ කුණු වෙලා යන එක. මේකට නෙමෙයිද ඔය මරාගන්නේ? රටවල් අල්ලන්නේ මොකේද? මිනිස්සු තේරුම් ගන්න නෑනේ අපි කොයි වෙලේ මැරෙයිද කියලා. ඒ නිසා දීර්ඝ අනුශාසනා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. කියපු බණ ටිකේ කරුණු හතරක් ආයෙත් කියනවා. අපි තථාගත බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ. සංසාරේ කවදා ඔය බෞද්ධයෝ වෙලා උපදෙයිද? මෙහෙම පින් කරන්න. මෙහෙම භාග්‍යයක් උදා වෙන්න. අනෙක ගැන හිතන්න කියලා මෙහෙම දේශනා අහන්න. හිතක්වත් රිද්දන්න නැතුව ඉන්න. වචනයකින්වත් අකුසලයක් කරගන්න එපා. දරුවන්ට කියන්නේ අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දෙමව්පියෝ එක්ක ඉන්න. නරක ඇසුර නවත්තන්න. දෙයක් වුණාම කවුරුවත් නෑ. කාට මොක කෙරුවත් කමක් නෑ, අන්තිමේට අපිට අපි විතරයි කියන එක මතක තියාගන්න. ඔය කරන සෑම අකුසලයක්ම අපේ ජීවිතේ හැම තැනකදීම විඳවන්නට වෙනවා. ඊළඟ එක, අනෙකා මත අපේ ජීවිතේ තීරණය කරන්න එපා. පින් පව් කඩා වැටීම් අනෙකා මත තීන්දුව තීරණ ගන්න එපා. මෙහෙම දේශනා කරේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය නිකන් නිষ্කාරණේ නාස්ති කරගන්න එපා. ඔය හැම එකක්ම කරන්නේ මේ මස් ගොඩ නඩත්තු කරන්න වෙනතුනේ. මොනවාද මේකේ තියෙන්නේ? මේ ඇට කටු ටික වහගෙන නේ ඉන්නේ. මේ කුණු වෙන ශරීරේ. හෙට කකුලක් කපන්න වුණොත් මොකද වෙන්නේ? මේක එහෙම එකක්. අතපය හතර ගලවලා දාපුවම මනුස්සයෙක් නෑ. බුදුහාමුදුරු රථයකට උපමා කරලා තියෙනවා. අත කපලා අරගෙන අතට කියන්න පුළුවන්ද මේ මම කියලා? මේවා එක්කහු වෙලා තමා මම හැදිලා තියෙන්නේ. ඒ නිසා පින්වතුනි, මේක හරි සංකීර්ණ දේශනාවක්. මං විශ්වාස කරනවා මේ අම්මලා තාත්තලා මේ හැම එකක්ම හොඳට තේරුම් ගන්න ඇති. අද ඒ මරු පින් කරගන්නේ.. කුමටද කුසලට කම්මැලි වන්නේ? හොඳ සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. කෙනෙකුට ජීවිතේ අවස්ථාවක් එයි. ඔය වතුර එකක් හරි දෙන්න කාට හරි. කියන්න එහෙම නෑ, ඔවුන්ට කොච්චර කෙරුවත් වැඩක් නෑ කියලා. හොඳේ. කොච්චර කෙරුවත් ඒ මිනිස්සුන්ගේ කෙලෙහි ගුණය නැති වුණාට කමක් නෑ අපි කරන්න. ඇයි මෙහෙම දේශනා කරන්නේ? මම මේ දවස්වල දැකලත් ඇති, මං දැක්ක තරුණයෝ වාහනවලත් ගහගෙන ඉන්නවා. මොකද්ද? රචින්ති තම්පි භවති නෑ. චින්ති තම්පි විනස්සති. ඇයි එහෙම කියන්නේ? මම මේක කියලා බණ නවත්තනවා. මේ ලෝකේ අපි හිතන දේ වෙන්නේ නෑ. මේකේ වෙන දේ හිතා ගන්නත් බෑ. පුළුවන්ද? එහෙම ජීවිතයක මොකක්ද ගොඩනගන්න තියෙන ස්ථාවර ප්‍රතිරූපය? හිතන දේ වෙන්නේ නැති වෙන දේ හිතා ගන්න බැරි මේ ජීවිතය තුළ ඇයි පව් අකුසල් කරන්නේ? වෙන්නේ මොකද්ද කියලා අපිට දැන් උදාහරණයක් විදිහට මැරෙන දවස දන්නවනම් අපි කොහොමද ජීවත් වෙන්නේ? අය එළියටවත් බහිද? කොහෙවත් යන්නේ නෑ. බැලියකි මෙව් වගේ ගිලිනවා, චෛත්‍ය ගෙඩි පිටින් ඇවිල්ලා යනවා. ඒ කියන්නේ මැරෙන්න දන්නවනම් නැද්ද? පන්සල් වලම läගලා ඉඳී. ඒ හින්දා ඒවා අපි දන්නේ නැති හින්දා මේ කියන්නේ. කොයි වෙලේද විශ්වාස නැති නිසා. හොඳට ඉන්න. හොඳට අනෙකට වෛර කරන්නේ නැතුව, ඊර්ෂ්‍යා කරන්නේ නැතුව. අර මේ පැති වල තියෙනවද ඔය ගතු කියන ඒවා පද හදනව නැතුව ඇති මං හිතන්නේ. හෙට ඉඳන් නෑ, එහෙම නැත්තම් මේ පැතිවල සුමානයක් විතර එක දිගට උදේට උදේට පන්සලට එන්නකෝ. බලනවා මොකද අර පන්සල් යන්නේ කියලා හැමදාම. පුදුම රුදාවන්නේ තියෙන අනුන්ගේ ඒවා හොයන්න. ඔය කැතකම නවත්ත ගන්න බැරිද? මේ පැතිවල නම් නැතුව ඇති එහෙම. ජීවිතේ හැම වෙලේම අනෙකට ආශිර්වාද කරන්න. නිදා ගන්න කලින් ලෝකෙටම මෛත්‍රී කරන්න. අපේ තරුණ මහත්තුරු දුවලා පුතාලා මේ අහගෙන ඉන්නවා නම් ඔය තරුණ සිත්වලට මේවා හොඳට තේරෙනවා. තරුණයෝ තරම් කවුද මේවා තේරුම් ගන්නෙ? මං ආශිර්වාද කරනවා මේ තරුණ මහත්තුරුන්ට ධර්මය අවබෝධ වේවා. හැමදාම ආදරණීය දුවේ පුතේ දරුවනේ මුළු ලෝකෙටම මෛත්‍රී කරන්නට, ආශිර්වාද කරන්නට. තරහකාරයෝ ඇති, වෛරක්කාරයෝ ඇති, අපිට වැරදි වැඩි කරපු උදවිය ඇති. එහෙම ඉන්න ඕන තරම්. අපිව නොසලකා හැරපු උදවිය ඇති. උදව් ඉල්ලලා උදව්ව කරන්න පුළුවන්කම තියෙන කොටත් බෑ කියපු යාළුවෝ ඇති. අපි මොකද කරන්න ඕන? අපි උදව් කරන්න ඕනේ ඇත්තන්ට. නැත්තම් මේ වෛරය ඉවර වෙන්නේ නෑනේ. අපි ඇත්තන්ට පිහිට වෙන්න ඕනේ. අන්න එක කොච්චර කෙනෙහිලිකම් කරත් කමක් නෑ. අපේ තියෙන අසත්පුරුෂකම ඉස්මතු කරන්න එපා. යටපත් කරන්න. මුළු ලෝකෙම සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. මුළු ලෝකෙම නිරෝගී වේවා කියලා පතන්න. දුක් විඳින සත්වයෝ දුකින් අත් මිදෙන්න කියලා පතන්න. ගමක් ගමක් ගානේ, ගෙයක් ගෙයක් ගානේ, පවුලක් පවුලක් ගානේ, මනුස්සයෙක් මනුස්සයෙක් ගානේ හිත්වල මෛත්‍රිය, සෙනෙහස, කරුණාව, දයාව සතර බ්‍රහ්ම විහරණයම උපදින්න ඕනේ. සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. උතුම් ධර්ම දේශනාමය. පින්කම සංවිධානය කරගත්තේ. අපේ පණ්ඩිත හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න. උන්වහන්සේලා දැන් කිව්ව නේද හාමුදුරුවෝ පන්සල අවුරුදු 5ක් විතර වැහිලා තිබ්බේ කියලා. ඒ වගේම මේ ස්ථානයට වැඩම කරා අපේ ඉස්සරහ පන්සලේ මගේ කල්‍යාණ මිත්‍ර තිස්ස මහරාමේ බද්දිය පණ්ඩිත හාමුදුරුවෝ බොහොම ඕනෑකමින් සිහිපත් කරන උන්වහන්සේ සත්පුරුෂයෙක්. ඉතින් මේ එරංග ඉරෝෂන් සෙනවිරත්න මහත්මයා සහ මනෝරි කුමාරි මහත්මිය එක්කහු වෙලා පින්කම සංවිධානය කරේ. ලෙනතුර කුසල ධම්ම හාමුදුරුවෝ පන්සල ආවාට පස්සේ පන්සල බැබලෙන්නේ නැද්ද? මේක බැබලෙනවා. වැඩේ කියන්නේ මේ මෙහෙනම් එහෙම නැතුව ඇති. ඔය හරියට හාමුදුරුවන්ගේ හොයනවනේ. නිකමටවත් බලනවද හාමුදුරුවෝ උදේට කෑවද දවල්ට කෑවද හාමුදුරුවන්ගේ අසනීප අම්මට කොහොමද තාත්තට හොයනවා ඇති ඔය කිව්වට. ගෙදර ගියාද හාමුදුරුවන්ගේ අඩුපාඩු මොනවාද? ඔව් මොකවත් නෑ. මොකක් හරි වුණාම හදන පද ගොඩවල්. ලණුව නැති ඝණ්ටාරයක් තියෙනවද මේ නෑ. ලණුව නැති ඝණ්ටාරේ නැගලා ගහන්නේ ගිඩි ගාලා. හාමුදුරුවෝ මෙහෙම එකක් කරලා මෙහෙම එකක් කරලා කියලා. පුදුම වුවමනාවක් නේ තියෙනවා කියා ගන්න. උන්වහන්සේ නොහිටින්න කොහොමද? මං මෙහෙ ගැන නෙමෙයි කියන්නේ හොඳ. උන්වහන්සේ නොහිටින්න කොහොමද මේ බණ පින්කම කරන්නේ? උන්වහන්සේට මතු උපදින සංසාරේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න මේ පින් හේතු වේවා සාදු කියලා පතන්න. කොච්චර වුවමනාවද කියනවා නම් දායක මහත්වරුන්ට බණක් කියවන්න. මාස 3කට විතර කලින් කිව්වේ. ආරාධනා කරේ. එහෙම හරියට ධර්ම දේශනා තියෙනවනේ පින්වතුනි. උන්වහන්සේ හරි වුවමනාවෙන් මේ දිනේ වෙන් කරගත්තා. දැන් ඔය ඇත්තෝ හිතන්නේ ආය. දැන් මේ මාධ්‍යයට යන හින්දා මම මේ කියන්නේ හරි කරදරේ පින්වතුනි. දවසට ටෙලිෆෝන් කෝල් කීයක් විතර නැද්ද? ෆෝන් 3ක් තියෙනවා එකට 215යි අද උදේ බලනකොට මිස් කෝල්. ඔය ලබන අවුරුද්දට මං හිතන්නේ දැන් අවුරුද්දට දවස් 365යි 700ක් විතර ඇවිල්ලා පන්සලේ ලියලා ගිහිල්ලා තියෙනවා මොනවාද? බණවලට. මම දැන් බණ බාර ගන්නේ ආසන මට්ටමින්. එතකොට සේරටම පොදුයිනේ. එක තැනට දෙපාර ආය පිළියන්දලට එන්නේ නෑ. ඇයි ඒ? ඒ දිනේ දෙනවා කාටද? වෙන කාට හරි. එනිසා බාරගත්තුව දැන් කරන්න දෙයක් නෑ. ඒ හින්දා දැනට බණ බාරගත්තේ ලබන අවුරුද්දට විතරයි. මිනිස්සු ඉල්ලනවා මොන අවුරුද්දටද? එහෙනම් 2027ටවත් දෙන්න කියලා. කවුද දන්නේ මොකක් වෙයිද කියලා. ඒ නිසා පින්වතුනි බොහොම වුවමනාවෙන් බොහොම කරුණාවෙන් මේ කරන ව්‍යායාමේ ප්‍රතිඵල තියෙන්න ඕන. දැන් නම් ප්‍රතිඵල තියෙනවා. මිනිස්සු පුදුම විදිහට බණ අහනවා පින්වතුනි. මිනිස්සුන්ගේ බණ ඇහුවට බෑ. අර අනෙක ගැන හිතන්න පුරුදු වෙන්න ඕන. වෛරය, ක්‍රෝධය, ද්වේෂය, මෝඩකම නැති වෙන්න ඕන. මෛත්‍රිය කරුණාව වැඩි වෙන්න ඕන. ඒ නිසා පස්වෙනි වතාවට මේ කියන්නේ හෙට ඉඳන් කාටවත් තෝ කියලාවත් කියන්න එපා. එක කුණු හරපයක් කියන්න එපා. හිත රිදෙන්න කිසි කෙනෙකුට වචනයක් කියන්න එපා. රවණ්ඩ ඔරවණ්ඩවත් එපා. මෙහෙම සේරම කරන්න පටන් ගත්තොත් මේ ලෝකෙම ලස්සන වෙන්නේ නැද්ද? හැම කෙනාම හිතනකොට හැම කෙනාගේම හිත රිද්දන්න හොඳ නෑ කියලා. මෙහෙම රටක් නේ අපිට ඕනේ. ධර්ම රාජ්‍යයක් බිහි වේවා සාදු කියලා පතන්න..